තෙරුවන් සරණයි පින්වත් හැම දෙනාටම. යසෝදරාව ආනන්ද හිමියන්ට කියා ගිය පණිවිඩය. දේශකයාණෝ දඹහැර ධර්මරාජ විහාරාධිකාරී කාව්‍යශ්‍රී පූජ්‍ය උලුක්කුලමේ ශාසනසිරි ස්වාමීන් වහන්සේ. යොදුන් ගණන් සංසාරේ දුර ඇවිද පැතුම් පතා මා දන් දුන්නා නොවේද? ඇවිත් විහාරෙට සිරිපා දෙක නොවේද? ඉතින් නොකියාම යාගන්නට හැකිද? කියද්දි සඳ කිඳුරු බණ කතාව මතක් වුණේ මට කිඳුරුගේ ලතාව. ඇසක් තෙත් වුණේ සියවැනි වතාව. ඉතින් මගේද ඒ මහ බෝසතාව. එකම ගඟේ ඉවුරය අපි දෙපැත්ත එකට බෙදාගත් ගඟ දිය පැණිත්ද? පාරමිතා දහසකි මම සිඟිත්ත මූණ බලාගෙන යන්නයි කැමැත්ත. ඔබ සැමට තෙරුවන් සරණයි.